යාළුවනේ සුබ දවසක් වේවා හැමෝටම. ඉතින් කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඉන්නව ඇති නේද? අද මේ මගේ 13 වෙනි පැරසේල් එක අරන් එන්න තමා මේ හදන්නේ. ඉතින් මුලින්ම මම කැමතියි මගේ පැල මිලදී ගත්ත මිස්ලට ගොඩක් ස්තුතියි කියන්න. ඒ වගේම මගේ වීඩියෝස් බලන ලයික් දාන මිස්ලටත් හැමෝටම ගොඩක් ස්තුතියි. ඊට අමතරව මගේ මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 200ක් වුණා මේ කලින් දවසේ. ඉතින් ඒ සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. තව ඉතින් මේ සබ්ස්ක්‍රයිබ් නොකර බලන යාළුවෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා බොහොම ආදරයෙන් ඉල්ලා සිටිනවා. ඉතින් එහෙනම් අද මේ 13 වෙනි පැල සේල් එකේ පැල තියෙනවා 42ක්. ඒ ටික දැන් බලමු. ඉතින් යාළුවනේ මෙන්න මේ පැල 42 තමයි අද තියෙන්නේ. ඉතින් මේ මුලින්ම කියන්න ඕනේ මේ ප්ලාන්ට්ස් හැම එකක්ම ගොඩක් නිරෝගී. ඒ වගේම මම මේ පෙන්නන පැලම තමයි ලබා දෙන්නේ. මොකද මේ මමත් කලින් පැල මෙහෙම ඔන්ලයින් සේල්ස් වලින් අරන් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවල් වල සමහරු අපි බලන ප්ලාන්ට් එක නෙවෙයි එවන්නේ. එහෙම වුණාම ඉතින් අපිට ඇත්තටම හරි දුකයි. සමහර ඒවා හරි ගියෙත් නෑ. ඉතින් ඒ නිසා මම මේ මගේ අත්දැකීමෙන්ම මං කරන්නේ මේ පෙන්නන ප්ලාන්ට්ස් විතරයි දෙන්නේ. ඊට අමතරව මේ ඒ ප්ලාන්ට් එක සයිස් එකේම වෙන ප්ලාන්ට් එකක් තියෙනවා නම් ඒකේ ෆොටෝ එකක් හරි අනිවාර්යෙන් දානවා. ඒ නිසා මේ බය වෙන්න කිසිම හේතුවක් නෑ. ඕනනම් මගෙන් පැල මිලදී ගත්ත මිස්ලාගෙන් අහන්නත් පුළුවන්. ඉතින් මේ පැල බොහොම සාධාරණ මුදලකට තමයි ලබලා දෙන්නේ. ඉතින් කැමති අය මේ WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දෙන්න. නෝමල් කෝල් එකක් දුන්නත් ප්‍රශ්නයක් නෑ. මගේ නම්බර් එක තමයි බිංදුවයි හැත්තෑවයි දෙසිය හතලිස් පහයි අසූ තුනයි හැත්තෑ හත. එහෙනම් අපි දැන් පැල සේල් එක බලමු. අද අංක එකෙන් තියෙන මෙන්න මේ හොමලමිනා එක. මේ බලන්න ගොඩක් උසට හැදුන ප්ලාන්ට්ස් මෙතන කීපයක් තියෙනවා. ඉතින් මේකෙන් මේ ලොකු ප්ලාන්ට් එකක් දෙනවා මම රුපියල් 200කට. ගොඩක් උසයි ඒ ප්ලාන්ට් එක. හරිම ලස්සනයි. අංක දෙකෙන් තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක. අංක දෙක. ඉතින් මේ අංක දෙකේ මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 300කට. අංක තුනෙන් තියෙන්නේ මෙන්න මේ ලොකුවට හැදුන අඩි එකහමාරකටත් වඩා උස මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ කට් කරගන්න පුළුවන් හොඳට මේ හොඳ ප්ලාන්ට් එකක් ලොකු එකක්. මේක දෙනවා රුපියල් 400කට. මේක ගොඩක් ලොකුයි ඒ ප්ලාන්ට් එක. ඊළඟට අංක හතරෙන් තියෙන්නේ මෙන්න මේ මූන් ලයිට් එක. මේකත් මේ ගොඩක් ලොකුවට හැදුණු ප්ලාන්ට් එකක්. කට් මුල් දාලා තියෙන්නේ. තැන් තුනකින් විතර කට් කරගන්න පුළුවන්. ඉතින් මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 500කට. අංක පහෙන් තියෙන මේ ඇග්ලෝනිමා එක. මේකේ මෙන්න මේ ලොකු ප්ලාන්ට් එක දෙනවා රුපියල් 250කට. අංක හයෙන් තියෙන මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 300කට. මේකත් ලොකු ප්ලාන්ට් එකක්. කට් මුල් ඇවිල්ලා තියෙන්නේ මේ. පේනවනේ. කට් කරලා පැල හදාගන්නත් පුළුවන්. අංක හතෙන් තියෙන මේ ඇග්ලෝනිමා එක. මේක මේ ප්ලාන්ට්ස් දෙකම දෙනවා රුපියල් 200කට. අංක අටෙන් තියෙන්නේ අංක අට අංක අටෙන් තියෙන මෙන්න මේ ලොකුම ලොකු අඩි එකහමාරක් විතර උස මේ ලොකුවට හැදුණු මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ගොඩක් ලොකුයි මේ පත්‍රයක් ලොකුයි අතකටත් වඩා ගොඩක් ලොකු පත්‍ර තියෙන්නේ. මේක දෙනවා රුපියල් 500කට. මේක ගොඩාක් ලොකු ප්ලාන්ට් එකක්. අංක නවයෙන් තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 100කට. අංක 10න් තියෙන්නේ මේ ඇග්ලෝනිමා එක. මේකේ ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා. මේක දෙනවා රුපියල් 100කට. අංක 11න් තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේකේ තියෙනවා ප්ලාන්ට්ස් දෙකක්. මේ හොඳට හැදුණු ප්ලාන්ට්ස් දෙකක්. මේ දෙකම දෙනවා රුපියල් 200කට. අංක 12න් තියෙන්නේ. මේ ඇග්ලෝනිමා එක. මේක දෙනවා රුපියල් 300කට. අංක 13න් තියෙන්නේ මෙන්න මේ පිලෝ එක. මේක දෙනවා රුපියල් 150කට. අංක 14න් තියෙන්නේ මෙන්න මේ ස්පයිඩර් ප්ලාන්ට් එක. මේ ලොකුව මේක පඳුරක්, ලොකු බුෂ් එකක්. ඉතින් මේක දෙනවා රුපියල් 150කට. අංක 15න් තියෙන්නේ මෙන්න මේ ලස්සන හොමෙලමිනා එක. මේක දෙනවා රුපියල් 200කට. අංක 16න් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේක උසයි සෑහෙන, ගොඩක් උසයි. මේක දෙනවා රුපියල් 200කට. අංක 17න් තියෙන්නේ මෙන්න මේ බ්‍රොමිලියා එක. මේක මේ ලස්සන මේ මල පිපෙන්නේ. මේකේ මේ ලොකු ප්ලාන්ට් එකක් දෙනවා රුපියල් 200කට. ඊළඟට තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් එක. නේ හොඳින් හැදුණු ප්ලාන්ට් එකක්. මේක දෙනවා 150කට. අංක 18. අංක 19න් තියෙන්නේ මේ වෙරිගේටඩ් සිංගෝනියම් එක. ඒකෙත් කට් මුල් දාලා තියෙන්නේ මේ. ඒක දෙනවා රුපියල් 150කට. අංක 20න් තියෙන්නේ මේ මිල්ක් සිංගෝනියම් එක. මේ අංක 20 එක. ඒක දෙනවා රුපියල් 200කට. අංක 21න් තියෙන්නේ මෙන්න මේ සිංගෝනියම් එක. මේක දෙනවා රුපියල් 150කට. අංක 22න් තියෙන්නේ මෙන්න මේ පින්ක් සිංගෝනියම් එක. මේක මේ කට්මුල් තැන් තැන් කීපයකින්ම දාලා තියෙන්නේ. මේක දෙනවා රුපියල් 200කට. ලොකු ප්ලාන්ට් එකක්. අංක 23න් තියෙන මේ වයිට් සිංගෝනියම් එක. ඒක දෙනවා රුපියල් 150කට. මෙන්න මේ බ්‍රොමීලියා එක තමයි අංක 24න් තියෙන්නේ. මේ ලස්සන ප්ලාන්ට් එකක්. නේ. ඉතින් මේක දෙනවා රුපියල් 200කට. අංක 25න් තියෙන්නේ, අංක 25න් තියෙන්නේ මෙන්න මේ ලොකු කැලතියා එක. මේකේ තියෙනවා ප්ලාන්ට්ස් හතරක්. ප්ලාන්ට්ස් හතරක් තියෙනවා. උසයි අඩි 2ක් විතර. ඔය තියෙනව නේද? ඉතින් මේක දෙනවා රුපියල් 250කට. අංක 26න් තියෙන්නේ මෙන්න මේ කැලතියා එක. මේකේ මේ එකක් දෙනවා රුපියල් 200කට. අංක 27න් තියෙන්නේ මෙන්න මේ කැලතියා එක. මේක දෙනවා රුපියල් 150කට. අංක 28න් තියෙන මෙන්න මේ කැලේඩියම් එක. මේ කැලේඩියම් එක දෙනවා රුපියල්, එක පැලයක් දෙනවා රුපියල් 150කට. ඊළඟට අංක 29න් තියෙන මෙන්න මේ බිගෝනියා. මෙන්න මේ ප්ලාන්ට්ස් දෙකම මේක එකක් දෙනවා 150 ගානේ. ඒ දෙකම අංක 29. ඊළඟට අංක 30න් තියෙන මෙන්න මේ බිගෝනියා එක. මේක දෙනවා රුපියල් 200කට. අංක 31න් තියෙන මෙන්න මේ පෙපරෝමියා එක. මේක රුපියල් 150කට දෙනවා. හරි ලස්සනයි. ඊළඟට අංක 32න් තියෙන්නේ මෙන්න මේ ස්පයිඩර් ප්ලාන්ට් එක. මේක දෙනවා රුපියල් 100කට. මේ අර කලින් තිබ්බ ප්ලාන්ට් එක නෙවෙයි. මේකේ අර කොළ පාට යන්නේ දෙපැත්තෙන් මැද සුදු පාටයි. මේක වෙනස් අරකට වඩා. ඊළඟට අංක 33න් තියෙන්නේ මෙන්න මේ ලොකුවට හැදුන මේ පත්‍ර ගොඩක් විශාලයි. මෙන්න මේ ප්ලාන්ට් එක. මේක දෙනවා රුපියල් 100කට. ඊළඟට අංක 34න් තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. මේක දෙනවා රුපියල් 100කට. ඊළඟට අංක 35න් තියෙන්නේ මෙන්න මේ පර්පල් ප්ලාන්ට් එක. මේක දෙනවා මම රුපියල් 200කට. ඊළඟට අංක 36න් තියෙන්නේ මෙන්න මේ තෙබු එක. මේක දෙනවා රුපියල් 150කට. ඊළඟට අංක 37න් තියෙන මෙන්න මේ ලස්සන බුෂ් එකට හැදුණු මේ ප්ලාන්ට් එක. මේකේ තියෙන ප්ලාන්ට්ස් හයක් හතක් හයක් විතර තියෙනවා. මේ හයම දෙනවා රුපියල් 200කට. මේ අංක 38න් තියෙන මෙන්න මේ ලස්සනම ලස්සන ෆර්න් එක. මේකත් මේ හොඳ බුෂ් එක වගේ හැදුණු හොඳ ලොකු ප්ලාන්ට් එකක්. ඉතින් මේක දෙනවා රුපියල්. 350කට. ඊළඟට අංක 39න් තියෙන මෙන්න මේ ක්‍රෝටන් වර්ග ටික මේ ක්‍රෝටන් එක හරි ලස්සනයි නේ. ක්‍රෝටන් වර්ග දෙකක් තියෙනවා. මේක දෙනවා එක ප්ලාන්ට් එකක් රුපියල් 150 ගානේ. ඊළඟට අංක 40න් තියෙන්නේ මෙන්න මේ ගෝල්ඩන් පෝතෝස් එක. මේක ලොකු බුෂ් එකක්. ඉතින් මේ බුෂ් එකම දෙනවා මම මේ රුපියල් 400කට. මේ ගොඩක් තියෙනවා ඒකේ. මේ බුෂ් එකම තමා එවන්නේ. ඊළඟට අංක 41න් තියෙන්නේ මෙන්න මේ සැටින් පෝතෝස් එක. මේක මේ හොඳින් වැඩුණු ලොකු පත්‍ර තියෙන ප්ලාන්ට් එකක්. මේක දෙනවා රුපියල් 450කට. ඊළඟට අංක 42න් තියෙන මෙන්න මේ සෙන්සවේරියා එක. මේකේ මෙන්න මේ පත්‍ර තුන තියෙන මේ ප්ලාන්ට් එක දෙනවා. මේක උසයි ගොඩක්, අඩියක් විතර උසයි. ඉතින් මේ ප්ලාන්ට් එක දෙනවා රුපියල් 200කට. ඉතින් එහෙනම් මේ ප්ලාන්ට්ස් ටික තමයි අද තියෙන සේල් එකේ. ඉතින් මේ යාළුවනේ කැමති පැළ තියෙනවා නම් මගේ WhatsApp අංකය 070 245 83 77. ඉතින් මේ අංකෙට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න කියලා ඉල්ලනවා. ඉතින් මේ පෙන්නන පැළම තමයි ලබලා දෙන්නේ. ඉතින් ප්ලාන්ට්ස් වල ආයෙ වීඩියෝ එකක් ඉල්ලුවොත් ඒ දෙන්න පුළුවන්. මේ ඉතින් මගේ පැළ ගන්න කියලා මම ඉල්ලනවා. මගේ සේල් එක බැලුවට ගොඩක් ස්තුතියි. එහෙනම් ඊළඟ පැළ සේල් එකකින් හම්බ වෙමු. සුබ දවසක් වේවා..